යතුරු පැදියක ප්‍රතිසුක්කානම් කිරීම කවුන්ටර් ස්ටියරින් යනු කුමක්ද? මේ අනතුර හොඳින් බලන්න. අනතුරට හේතුව යතුරු පැදිකරුට ප්‍රතිසුක්කානම් කිරීම නැතිනම් කවුන්ටර් ස්ටියරින් කිරීම ගැන අවබෝධයක් නොමැති වීමයි. හොඳින් බලන්න, යතුරු පැදිය වංගුවේදී වමට කපන්න කපන්න යතුරු පැදිය දකුණට ගමන් කරයි. යතුරු පැදිකරු වංගුවේදී වමට කපන්න කපන්න යතුරු පැදිය දකුණට ගමන් කරයි. ලංකාවේ යතුරු පැදි පිළිබඳව දැනුම ඉතාමත් අඩුයි. බොහෝ අය හිතන්නේ හා උගන්වන්නේ යතුරු පැදියක් යනු රෝද හතරක වාහනයක් ලෙස හැසිරෙන දෙයක් කියාය. එය සම්පූර්ණයෙන්ම වැරදි අර්ථකථනයක් වේ. යතුරු පැදියක් වංගුවක් ගන්න අවස්ථාවේ එය පැත්තකට ඇලවීමක් සිදුවේ. පැයට කිලෝමීටර 20කට වැඩි වේගයෙන් වංගුවක් ගන්නා එවැනි අවස්ථාවක හැඬලය වමට කපන විට යතුරු පැදිය දකුණට ගමන් කරයි. දකුණට කපන විට එය වමට ගමන් කරයි. මෙය ප්‍රතිසුක්කානම් කිරීම කවුන්ටර් ස්ටියරින් ලෙස හැඳින්වේ. ප්‍රතිසුක්කානම් කිරීම පිළිබඳව යතුරු පැදිකරුවන්ට අවබෝධයක් නොමැතිවීම හේතුවෙන් යතුරු පැදිකරුවන්ගේ හා පදිකයන්ගේ ජීවිත වසරකට සිය ගණනක් අහිමි වේ. යතුරු පැදිකරුවන්ට ශ්‍රී ලංකාවේ ඉගැන්වීම් හා උපදෙස් පන්ති පවත්වන්නේ යතුරු පැදි පිළිබඳව දැනුමක් නොමැති මහජන මුදලින් රෝද හතරෙන් යන මිනිසුන් වීම මීට මූලික හේතුවක් වේ.